Hi friends, welcome to my channel. I started the healthy meal plan. First episode you watch and subscribe my channel. So now I'm going to make the oatmeal. Oatmeal is very healthy for your kids. Not only for your kids, this can be used for the diet plan also. So let's make it. First I add the 1 cup of oats. Now I add dates, banana, grapes. Now I add cashews, 1 tablespoon curd. Finally I add fresh milk. Now mix it well. I don't like to add any other sweets and fruits. These are enough. This is very nutritious and healthy meal for your breakfast or dinner for your kids. You can try. This is very delicious recipe. මුලින්ම මම oats ගන්නවා. oats cup එකක්. ඕගොල්ලන්ට හදා ගන්න අවශ්‍ය ප්‍රමාණයට අනුව oats අරගන්න. white diamond හරි ඕනම වර්ගයක oats එකක් අරගන්න. food city වල ලේසියෙන් ගන්න පුළුවන්. ඊළඟට පොඩියට කපලා onion, tomato, chili, salted cheese. chili කිව්වහම මම මෙතන මාළු මිරිස් ගත්තේ. ඇට අයින් කරලා පොඩියට කපාගෙන අරගන්න. මේ vegetable plate එක පොඩියට කපාගෙන carrot, beans, spinach, ඊළඟට cauliflower, green onion, leeks. green onion වල මම කොළ හරියෙන් තමයි පොඩියට කපලා අරගත්තේ. ඉතින් ඕගොල්ලන්ට දැන් මෙතනදී ඕනම vegetable එකක් ගන්න පුළුවන්. mushroom, cabbage, broccoli ඔය වගේ ඕනම vegetable එකක් බබාලා කන්න ආස දෙයක් ගන්න පුළුවන්. ඊළඟට මම cashew අරගෙන තියෙනවා, nuts, ඊළඟට curd. දැන් මෙතනදී ඔයගොල්ලන්ට ඕනම option එකකට යන්න පුළුවන්. මෙතන මම milk, fresh milk ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට coconut milk ගන්න පුළුවන්. ඊළඟට මම spices අරගෙන තියෙනවා, curry powder teaspoon එකක්, ඊළඟට salt. මුලින්ම මම pan එකට butter tablespoon එකක් ගන්නවා. tablespoon එකටත් චුට්ටක් අඩුවෙන් මම දාගත්තේ. දැන් මෙතනදී මම ඔයාලට options තියනවා කිව්වේ මේ butter වෙනුවට අපි දාන්න පුළුවන් අපිට ghee ටිකක් දාන්න පුළුවන්. නැත්නම් butter ගන්න පුළුවන්. ඊළඟට මම මේ කපාගත්ත onion ටික මේකට add කරගන්නවා. onion ටික දාලා ඒක චුට්ටක් fry වෙනකොට tomato ටික දාගන්නවා. tomato ටිකක් දාගෙන හොඳට mix කරගමු. දැන් මේ method එකම තමයි ඔයාලා දන්නවා ඇති උප්පුමා කියලා රුලන් වලින් හදන්නේ. ඒත් මේ විදිහටම තමයි හදන්නේ. ඒකත් හරිම රසයි. ඊළඟට මම carrots ටික දාගන්නවා. carrots ටිකක් දාගෙන හොඳට mix කරගමු. දැන් carrot, beans වගේ දේවල් වලට බබාලා ආසයිනේ. ඒ නිසා අපිට මේ ටික එකතු කරගන්න පුළුවන්. ඊළඟට මම beans එකතු කරගත්තා, cauliflower එකතු කරගත්තා. දැන් මෙතනදී පොඩි දරුවෙක්ට වගේම මම කිව්වා ඩයට් ප්ලෑන් එකේ ඕනම කෙනෙක්ට කන්න පුළුවන් ඩයට් ප්ලෑන් එකකට කැමති ඕනම කෙනෙක්ට. ඉතින් එහෙම කෙනෙක්ට කැමති vegetable එකක් අඩු වැඩි කරලා ගන්න පුළුවන්. ඊළඟට මම එතනදී දාගත්තා මාළු මිරිස් ටික දාගත්තා, ස්පිනච් ටික දාගත්තා, leeks ටික දාගත්තා. මේ ඔක්කොම දැන් vegetables ටික මම එකතු කරගෙන තියෙන්නේ. දැන් හොඳට butter වලින් හොඳට fry වෙන්න අපි mix කරගමු. දැන් මම මෙතනදී vegetables ටිකක් වැඩිපුර දාගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට කැමති විදිහට ඒක අඩු කරගන්න, වැඩි කරගන්න පුළුවන් බබාලාගේ කැමැත්ත විදිහට. එහෙම නැත්නම් ලොකු දුවලා පුතාලා නම්, තරුණ අය නම්, ඒ වගේ ඕනම කෙනෙක්ට අඩු වැඩි කරලා දාගන්න පුළුවන්. ඊළඟට මම මෙතනදී දැන් දාගන්නවා salt teaspoon එකක් දාගත්තේ. අපි පස්සේ රසය බලලා තව දාගමු. ඊළඟට මම curry powder දාගත්තා, pepper දාගත්තා. දැන් මෙතනදී ටිකක් ලොකු කෙනෙක්ට වගේ නම් chili powder add කරගන්න පුළුවන්. මම මෙතනදී බබාට නිසා pepper දාගත්තා. ඊළඟට මම fresh milk ගන්න. ඔයගොල්ලන්ට fresh milk නැත්නම් coconut milk ගන්න පුළුවන්.
දැන් මෙතන මිල්ක් දාගන්න එක මම ක්වන්ටිටි එකක් ඕගොල්ලන්ට කිව්වේ නැහැ. ඒ මොකද ඕගොල්ලන්ට මෙතනදී ඔයාලා ගන්න ভেජිටබල්ස් වල ප්‍රමාණය අනුව ඒක හොඳට ටිකක් තැම්බෙන්න අවශ්‍ය වෙන විදිහට මේ මිල්ක් ටික දාගන්න පුළුවන්. දැන් මෙතනදී අපි උප්පුමා වගේ දේවල් වලදී නම් වතුර එකතු කරගන්නේ. මෙතනදී අපි මිල්ක් එකතු කරගන්නවා. ඒක ටිකක් රස නිසා. දැන් මම salted cheese එකතු කරගත්තා. ඔයගොල්ලන්ට ස්ප්‍රෙඩ් එකකින් එකතු කරගන්නත් පුළුවන්. නැත්නම් මේ විදිහට එක පොඩි පීස් එකක් අරගෙන එකතු කරගන්න පුළුවන්. ඊළඟට මම curd ටේබල් ස්පූන් එකක් දාගන්නේ. ඕගොල්ලෝ කර්ඩ් වල ටේස්ට් එකට ආස නැත්තම් මෙතනදී යෝගට් එකතු කරගන්නත් පුළුවන්. දැන් ඕගොල්ලන්ට මෙතන ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. මම මේකයි කිව්වේ කැමති විදිහට කැමති දේවල් ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලගේ නියුට්‍රිෂන් මේ හෙල්දි එක ඒ විදිහටම තියාගෙන. දැන් අපි මේක මේ ෆ්‍රෙෂ් මිල්ක් එකෙන් ටිකක් හොඳට තැම්බෙන්න තියලා ඒකට මම දාගන්නවා දැන් ඕට්ස් ටික. ඕට්ස් ටික දාගෙන හොඳට මික්ස් කරගමු. මෙතනදී පොඩ්ඩක් කිරි ගතිය මදි කියලා හිතෙනවා නම් ඕගොල්ලන්ට ආයෙමත් ෆ්‍රෙෂ් මිල්ක් එකෙන් හරි කොකනට් මිල්ක් හරි පොඩ්ඩක් එකතු කරගන්න පුළුවන්. ඊළඟට සෝල්ට් රසය අනුව රස බලලා පොඩ්ඩක් එකතු කරගන්න. පෙපර් එකතු කරගන්න රස බලලා. ඉතින් දැන් මම හදාගෙන ඉවරයි. මේකට දැන් මම ඇඩ් කරගන්නවා කැෂූස් ටික. දැන් මේ කැෂූස් වලට සමහර අය අකමැති වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම නට්ස් එකතු කරේ. මොකද බබාට හොඳ නියුට්‍රිෂන් මීල් එකක් නිසා කොම ටික එතකොට මේකට ඇතුළත් වෙලා තියෙන නිසා මම නට්ස් එකතු කරගත්තේ. ඔයගොල්ලන්ට කැමති නැත්නම් ඇඩ් කරගන්න එපා. දැන් අපි මේකත් හොඳට පොඩ්ඩක් විතර මික්ස් කරගෙන සර්ව් කරගන්න. දැන් මේක ඇත්තටම මේ කොත්තු රොටි කන්න කැමති කෙනෙක්ට මෙන්න මේක හොඳම මීල් එකක්. මොකද කොත්තු එකක් වගේම තමයි. ඔයගොල්ලන්ට ෆිෂ් කරි එකක්, චිකන් කරි එකක් ඒ වගේ හදලා පොඩ්ඩක් මික්ස් කරගෙන කන්න පුළුවන්. ඒ වගේ පෙනුමෙනු කොත්තු රොටි එකක් වගේ නේද? ඒක හරිම රසයි. මේක ඇත්තටම පොඩ්ඩයි කන්න පුළුවන්. පොඩ්ඩක් කෑව ගමන්ම බඩ පිරෙනවා. ඒ තරම්ම මොකද අපි ගොඩක් ভেජිටබල්ස් එකතු කරගෙන තියෙන නිසා ඉක්මනින්ම බඩ පිරෙනවා. ඉතින් ඔයාලා එච්චර ভেජිටබල්ස් වලට අකමැති නම් පොඩ්ඩක් එකතු කරගන්න. ඉතින් මේ විදිහට හදලා බලන්න හරිම රසයි මම කියන්නම්.